Hello friends, welcome to SL Master Info channel. ඔයාලත් ප්‍රොෆෙෂනල් වීඩියෝ එකක් හදන්න හිතාගෙන ඉන්නව නම් YouTube channel එකකට වීඩියෝ කරන්න හිතාගෙන ඉන්නව නම් ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද මම SL Master Info channel එක ඔස්සේ ඔයාලට ගේන්න හදන්නේ. මේ mic එකේ නම තමයි BOYA M1. මේක මම ගත්තේ AliExpress එකෙන් රුපියල් 3500ක වගේ මුදලකට. ඔයාලත් කැමති නම් මේ mic එක ගැන දැනගන්න දිගටම වීඩියෝ එක නරඹන්න. ඔයාලට මේ mic එක DSLR කැමරාවක් හරි ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එක හරහා හරි පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමනම් වැඩි ටයිම් එකක් ගන්න නැතුව අපි මේක අන්බොක්ස් කරලා බලමු. බබල්ස් තව පැක් එකක් තියෙන්නේ. පැකට් එකෙන් එළියට අරගෙන මේක අපි මේකත් එක්ක ප්‍රී ගිෆ්ට් එකක් කියවලා තියෙනවා මේගොල්ලෝ. ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එක තියන්න පුළුවන් ට්‍රයිපොඩ් එකක් මේක යූස් කරලා අපිට පුළුවන් වීඩියෝ කරන්න. එතකොට ෆොටෝස් එහෙම ගන්නවා නම් මේ ට්‍රයිපොඩ් එක යූස් කරන්න පුළුවන්. බලමු කොහොමද කියලා ට්‍රයිපොඩ් එක මේක. හොඳයි මේක ප්‍රශ්නයක් නැහැ ට්‍රයිපොඩ් එක හොඳයි. පොඩි ට්‍රයිපොඩ් එකක්. ඉතින් මේක තද කරන්න පුළුවන් මේ ගැජට් එක. ඊට පස්සේ උඩ කෑල්ල අරගෙන මෙතනට හයි කරගන්න පුළුවන් මෙහෙම. මෙතන පොඩි ට්‍රෙඩ් එකක් තියෙනවා. ට්‍රෙඩ් එක හරහා මේක තද කරගන්න පුළුවන්. මෙතනින් තද කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. right මේක හොඳ ඩිවයිස් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. බලමු බොක්ස් එක ඇතුලේ කොහොමද කියලා. වොරන්ටි කාඩ් එකක් මේක මැනුවල් එකේ තියෙන ඔක්කොම විස්තර ඔයාලට කොහොමද මේක ෆික්ස් කරගන්නේ කියලා. මැනුවල් එක මෙහෙම තියමු අපි තියලා. පවුච් එක තියෙන එළියට ගමු. හොඳයි අපි එහෙනම් මේ ටික එළියට අරගෙන බලමු කොහොමද කියලා. මේකේ පොඩි කවර් එකක් වගේ එකක් තියෙනවා. ඒක ඇතුලේ බලමු මොනවද තියෙන්නේ කියලා. බැටරි එකක් තියෙනවා. මේක ක්ලිප් එක හයි කරගන්න තියෙන ක්ලිප් එක. මෙතන තියෙනවා 1H2 edge jack එකක්. ඊට පස්සේ මෙන්න මයික් එක ගොඩක් දිග කේබල් එකක් තියෙනවා. කේබල් එකත් එක්ක ගොඩක් දිග කේබල් එකක් තියෙනවා. මේ තියෙන්නේ මයික් එක. මෙතන තියෙනවා ජැක් එකක්. මේක තමයි ඇඩැප්ටරය. බෝය කියලා ගහලා තියෙනවා. ඉතින් දිග ගොඩක් දිග කේබල් එකක් ඔයාලට දකින්න පුළුවන් ඒක. මෙතන ක්ලිප් එක පුළුවන් මෙතනට මෙන්න මෙහෙම සෙට් කරගන්න. right ඊට පස්සේ පුළුවන් මෙන්න මේ කෑල්ල මෙතනට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ පොඩ්ඩක් අද කරගන්න ඕනේ මේක පොඩ්ඩක්. right ඊට පස්සේ මෙතන ඇඩැප්ටරේ තියෙන අපිට දීලා තියෙනවා බැටරිය. බැටරිය සම්බන්ධ කරගන්න ඕන. බැටරිය මෙහෙම එළියට අරගෙන අපිට මෙතන ධන ඍණ බලලා
right අදාන right ඒ පැත්ත බැලුවාලා set කරගන්න පුළුවන් right මේක හොඳට සවි කරගත්තට පස්සේ අපිට මෙහෙම තද කරගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකට ඔයාලා DSL කැමරාව ඕන උඩටත් ස්මාර්ට්ෆෝන් එක ඕන නම් පල්ලෙහාටත් දාලා ස්විච් එකෙන් වෙනස් කරගන්න පුළුවන්. දිග මයික් එකක් මේක. දිග කේබල් එකක් තියෙනවා. පවුච් එක තියෙනවා. මෙතන තියෙනවා ජැක් එක 3.5mm ජැක් එක. ඔයාලට පුළුවන් මේක සම්බන්ධ කරගෙන මේ ජැක් එකට ඒ කියන්නේ අපි මික්සරයක් වගේ පාවිච්චි කරනවා මික්සර් එකකට යූස් කරන්න පුළුවන් මේක ගහලා එතකොට ඒ වගේ දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා ස්මාර්ට්ෆෝන් එකත් එක්ක පාවිච්චි කරනවා නම් මෙතන මේ පෝට් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. මට හිතෙන විදිහට මේ මයික් එක හොඳ ක්වොලිටි මයික් එකක්. ඉතින් ඔයාලත් හිතනවා නම් ප්‍රොෆෙෂනල් වීඩියෝ එකක් ෂූට් කරලා මේ වගේ සවුන්ඩ් ක්වොලිටි එකක් ලබා ගන්න, ඒ වගේම ඔයාලගේ YouTube channel එකට වීඩියෝස් දාන්න මේක හොඳ මයික් එකක් කියලා මම රෙකමන්ඩ් කරනවා ඔයගලන්ට. BOYA M1 මයික් එක සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටි තියෙන මයික් එකක්. ඉතින් ඔයාලත් හිතනවා නම් මේ මයික් එක හොඳයි කියලා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තින්නේ. ඔයාලටත් ගිහින් බලන්න පුළුවන් කොහොමද කියලා මේ මයික් එකේ. එතකොට එයාලගේ රිවිව්ස් කොහොමද කියලා බලන්න පුළුවන්. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලත් හිතනවා නම් වීඩියෝ එක හොඳයි කියලා අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ දිගින් දිගටම නරඹන්න ඔයාලත් කැමති නම් ප්ලීස් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. goodbye.